ඔයාලට පහුගිය දවස්වල ඩිස්කවුන්ට් සාරිස් අරන් ආවා වීඩියෝස් දෙකක් එනවා ෆැක්ටරි අවුට්ලට් විදිහට. ඒ වගේ නම් 2700ක වගේ ඩිස්කවුන්ට් එකක් දාලා අපි ෆ්‍රී ඩෙලිවරිත් දුන්නා. මොකද ඒවා ෆැක්ටරි අවුට්ලට් හින්දා අපේ ෆැක්ටරි එකෙන් අයින් කරන්න ඕනේ. ඒවා තවත් අපිට මේ අවුරුද්දේ තියාගන්න ඕනේ නැති හින්දා සහ අලුතෙන්ම දවසේ ප්‍රොඩක්ෂන් එකක් විදිහට එළියට දාපු මල්ටි කලර් සාරිස් වලට ඔෆර්ස් අරගෙන ආවා. ඉතින් මල්ටි කලර් සාරිස් වලින් නම් දැනට කස්ටමර්ස්ලා 250කට ආසන්නව ගන්න පුළුවන් වුණා ඕඩර් එකක්. නමුත් ඒකෙනුත් ගන්න බැරි වෙච්ච අය ගොඩක් හිටියා. ඉතින් මම අද 3990ට ගෝල්ඩන් යෙලෝ එක මික්ස් කරලා ග්‍රීන් එකේ හදපු ප්‍රින්ටඩ් සාරි එක තමයි අපි ඔයාලට අරන් එන්නේ. මේක නම් ඇත්තටම මේකේ ප්‍රයිස් එක 3990 වුණාට ක්වොලිටි එක 100%ක් හොඳම විදිහෙන් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ මොකක්ම හරි අවුලක් තියෙනවා නම් අපි රිටර්න් කරන්න ප්‍රොසෙස් එකක් දීලා තියෙනවා. මොකද එච්චරකටම මේක ක්වොලිටි හින්දා. ඉතින් මම කලර් එක පෙන්නන්නම්. ගෝල්ඩන් යෙලෝ එකෙන් තමයි කලර් එක දාලා තියෙන්නේ. ග්‍රීන් එක ඩාර්ක් ග්‍රීන් එකෙන් දාලා තියෙන්නේ. ඒ ග්‍රීන් එක හැමතැනම හොයාගන්න නැති ග්‍රීන් එක. ඉතින් හෙඩ් පීස් එකට ඔයාලගේ මෙන්න මෙහෙම තමයි ඩිසයින් එකක් එන්නේ. මං දන්නවා මේකට ගොඩක් ඕඩර්ස් එයි. ස්ටාෆ් එකටම එකම විදිහට අඳින්න ඕනි කට්ටිය තමයි මේකට ගොඩක් ඕඩර්ස් දාන්නේ. අපේ ෂොප් එකට ඇවිල්ලත් ඕඩර්ස් දාලා තියෙන්නේ. ස්ටාෆ් එකම එක වගේ අඳින්න ඕනි අය. ඉතින් බලන්නකෝ ඒ මැන්ඩලා ඩිසයින් එක තමයි අපි අරගෙන තියෙන්නේ මේ ග්‍රීන් කලර් එකට. ඉතින් හෙඩ් පීස් එකේ එහෙම එද්දී අපි පපුවට කැන්ඩියන් එකේ නම් මෙන්න මේ විදිහට ඩිසයින් එක අරගෙන තියෙනවා පපුව ළඟට. මෙන්න මේ විදිහට පපුව ළඟට අරන් තියෙනවා. ඉස්සරහ කැන්ඩියන් එකේ හෙඩ් පීස් එක තමයි නෙරියටත් මේ විදිහට ඇවිල්ලා හෙඩ් පීස් එක තමයි මේ විදිහට එන්නේ. ඉතින් ඒක ගොඩක් ලස්සන ඩිසයින් එකක් වේවි. ඉතින් ඒකේ ජැකට් පීස් එකෙත් අපි ප්‍රින්ට් එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ. ඒකේ පිටට සහ අතට ඕනේ නම් මේ ප්‍රින්ට් එක ගන්න පුළුවන් පිටට හරි. මේක තමයි ජැකට් පීස් එක හම්බ වෙන්නේ. යාර 7ක්ම හම්බ වෙනවා. වොයිල් මැටීරියල් එකෙන් තමයි හම්බ වෙන්නේ. ඉතින් ඔන්න මේකට දැන් ඉඳලා 3990ට ඩිස්කවුන්ට් දාලා තියෙනවා. ඔයාලට මේක ඩිලිවරි චාර්ජ් එක ගෙවලා ගන්න පුළුවන්. ඉතින් ස්ටාෆ් ඕඩර්ස් දෙන්න ඉන්න අයට තමයි කියන්නේ මේකේ කිසිම ඩැමේජ් එකක්වත් කිසිම දෙයක් නැහැ. එහෙම වුණොත් අපි ඇත්තටම රිටර්න් ගන්නවා. එහෙම එකක් හරි තිබ්බොත් එහෙම තියෙන්නේ නැහැ. මේක අලුතින්ම අපි අරන් ආව ඩිසයින් එක දැන් තමයි ඉස්සෙල්ලටම මෙන්න වීඩියෝ එකෙන් තමයි ඉස්සෙල්ලටම පෙන්නන්නේ. ඉතින් බල්ක් ඕඩර්ස් ස්ටාෆ් ඕඩර්ස් දාන්න ඉන්න අයට ඒකට ඕඩර්ස් දාන්න පුළුවන්. තව ඔන්න ඔයාලා ආසම එක මල්ටි කලර් සාරි එක මම එදා ගෙන ආපු මල්ටි කලර් සාරි එක ඒකෙන් තව 20 දෙනෙක්ට ඕඩර්ස් දාන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරන කෙනාට ඔන්න අද ඕඩර් එක දාගන්න පුළුවන්. 20 දෙනෙක්ට ඕඩර්ස් දාන්න පුළුවන්. ජැකට් එක හම්බෙන්නේ මෙන්න මේ පින්ක් එකෙන්. තව ඒ වගේම මල්ටි කලර් සාරි එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඩිසයින් එක එන්නේ මෙන්න මෙහෙම හෙඩ් පීස් එකට. ඒකෙනුත් 20 දෙනෙක්ට විතරයි ඕඩර් එක දාන්න පුළුවන් වෙන්නේ. ඒකෙන් එළියට එනවා මෙන්න මේ විදිහට සර්කල් ගිය නෙරියක් තමයි එන්නේ මල්ටි කලර්ස් වලින්. පපුව ළඟ ඩිසයින් එකකුත් තියෙනවා. පපුව ළඟ ඩිසයින් එක මෙන්න මෙහෙම එන්නේ. පොට දිගටත් මේ විදිහට ඩිසයින් එකක් යනවා. පේනවනේ ලස්සන. නෙරිය එන්නේ මෙන්න මෙහෙම. මේ තියෙන නෙරිය හෙඩ් පීස් එක තමයි මේ විදිහට ලස්සනට අරන් එන්නේ. කලර්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ ඒකෙත් ජැකට් එක පින්ක් කලර්, මල්ටි කලර් සාරීස් වල ඒ දෙකෙන්ම 20 20 40ක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් නම් ඔයාලට 100කට ආසන්නව ගන්න පුළුවන්. අපි 28 වෙනිදා වගේ වෙද්දි ඔයාලගේ 26 26 27 වගේ වෙද්දි ඔයාලා අතින් එවන්න, ඔයාලා අතට එවන්න තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් බලන්නකෝ ඒ කලර් එක නම් ඔයාලා හොය හොය හිටපු කලර් එකක් වෙන්න ඕනි. මේ ඩිසයින් එකත් හරිම යුනික් ඩිසයින් එකක්. ඔෆිස් එකකට ස්ටාෆ් එකකට වගේ තමයි ගැලපෙන්නේ. ඉතින් එහෙනම් 077 694 24 70ට ඉක්මනින්ම WhatsApp message එකක් දෙන්න. ඉක්මන් වෙන 40 දෙනාට අර මල්ටි කලර් සාරි දෙකත් ඉතිරි 100 දෙනාට මේකත් ගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙනම් ස්ක්‍රීන්ෂොට් එකක් අපිට දාලා ඉක්මනට ඕඩර් එක ප්ලේස් කරන්න.